present perfect tense. මේකත් ඊටාම වැදගත් කොටසක්, ඊටාම වැදගත් tense එකක්. ගොඩක් අවස්ථාවන් වලදී ඔයාලට මේ රටාව භාවිතා කරන්න වෙනවා. දැන් present perfect tense වල වාක්‍ය නිර්මාණය කරන්නේ කොහොමද කියලා දෙන්න ඉස්සර වෙලා ක්‍රියාපද ගැන, ක්‍රියාපදවල මූලික ස්වරූප ගැන පොඩි අවබෝධයක් දෙන්න. දැන් අපිට මූලික වශයෙන් ක්‍රියාපදයක් කොටස් තුනකට කඩන්න පුළුවන්. වර්තමාන කාලය, අතීත කාලය, අතීත කෘදන්තය. හරි. දැන් වර්තමාන කාලේ අපි ගත්තොත් එහෙනම් මෙන්න මේ go කියන ක්‍රියාපදය, go කියන්නේ යනවා. went කියන්නේ ගියා. gone කියන්නේ ගිහිල්ලා. එතකොට අපිට ඕන ක්‍රියාපදයක ඔය වගේ වර්තමාන කාලය, අතීත කාලය, අතීත කෘදන්තය කියලා කොටස් තුනකට වෙන් කරගන්න පුළුවන්. දැන් මම කලින් අපේ වීඩියෝස් බලපු අය දන්නවා මම එව්වා මේ වගේ chart එකක් ක්‍රියාපද 100ක් විතර තියෙන list එකක්. ඒක සමහර අය මගේ WhatsApp එකට දාලා ඉල්ලගත්තා. ඉතින් කවුරු හරි එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ ක්‍රියාපද පිළිබඳව අර ඉස්සෙල්ලා මම සඳහන් කරපු WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා ක්‍රියාපද list එක, verb list එක ඉල්ලන්න මම ඒ අවශ්‍ය අයට දෙන්න. මොකද ඒකේ මම පැහැදිලිව උච්චාරණය කරන විදිය සහ සෑම ක්‍රියාපදයක සිංහල තේරුම දාලා ඔයාලට හදලා දීලා තියෙනවා. ඒක නිතරම කියව ගන්න. හරි. දැන් එතකොට අද පාඩමේදී අපි මේ present perfect tense වලට එනකොට මේ වර්තමාන කාලයවත් මෙන්න මේ අතීත කාලයවත් අපි ප්‍රයෝජනෙට ගන්නෑ. අපිට අද වැදගත් වෙන කොටස තමයි මෙන්න මේ අතීත කෘදන්තය කියන එක. past participle එක. එහෙම නැත්නම් මේක අපි ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය කියලාත් හඳුන්වනවා. third form එක කියලාත් හඳුන්වනවා. හරි. අපි දැන් බලමු ඊළඟ කොටසට ගිහිල්ලා කොහොමද මේ වාක්‍යයක් නිර්මාණය කරගන්නේ කියලා. දැන් present perfect tense වල වාක්‍ය නිර්මාණය කරගන්නකොට අපිට උපකාරක ක්‍රියාපද ප්‍රයෝජනයට ගන්න වෙනවා. උපකාරක ක්‍රියාපද. මොනවද අපිට ප්‍රයෝජනයට ගන්න වෙන උපකාරක ක්‍රියාපද? have කියලා අරගන්න වෙනවා. has කියලා අරගන්න වෙනවා. have, has. එතකොට අපි have කියන එක අරගන්නවා කර්තෘ බහුවචනය වලට. මොනවද කර්තෘ බහුවචනය වලට? I, we, you, they. එතකොට කර්තෘ බහුවචනය වලට අපි have කියලා අරගන්නවා. I, we, you, they. තව my sisters, my friends, my brothers. කර්තෘ බහුවචන ඕනේ එකකට අපි have කියලා අරගන්නවා. කර්තෘ ඒක වචනය වලට he, she, it. He, she, it. නිමල්, my sister, my boyfriend. ඕනේ එකකට අපි has කියලා තමයි අරගන්නේ. කර්තෘ ඒක වචනය වලට has. එතකොට දැන් ඔයාලට මම කියලා දුන්නා have, has ඇවිල්ලා උපකාරක ක්‍රියාපද කියලා. හැබැයි have, has කියන එක ප්‍රධාන ක්‍රියාපද විදිහටත් යෙදවෙන්න පුළුවන්. අපි හිතමුකෝ I have a car. එහෙම නැත්නම් අපි හිතමුකෝ he has a car. අන්න මේකෙදී ඇවිල්ලා has, have ඇවිල්ලා උපකාරක ක්‍රියාපද නෙමෙයි. මේව ඇවිල්ලා ප්‍රධාන ක්‍රියාපද. හැබැයි මෙතන has, have කියන එක ඇවිල්ලා ප්‍රධාන ක්‍රියාපද නෙමෙයි, උපකාරක ක්‍රියාපද. ඒක ඔයාලා හොඳට මතක තියාගන්න. දැන් අපි වාක්‍යයක් නිර්මාණය කරනවා නම් හිතන්නකෝ මම ඒක කරලා තියෙනවා. එතකොට I have done. ක්‍රියාපදේ තුන්වෙනි ස්වරූපය I have done. එතකොට හිතන්නකෝ එයා ඒක ඉවර කරලා තියෙනවා. He has finished. එතකොට ඔයාලට නිකන් ගෙදරිද්දි මේ I have finished, we have finished, you have finished, they have finished, he has finished, she has finished කියලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයාලගේ කට හුරු වෙනවා. I have, we have, you have, they have, he has, she has, it has. එතකොට තව ක්‍රියාපදයකුත් එක්කව කරලා I have done, we have done, you have done, they have done, he has done, she has done, it has done, නිමල් has done, my friend has done. වගේ නිතරම පුළුවන් තරම් කට හුරු කරගන්න හොඳට ප්‍රැක්ටිස් කරලා. හරි. එතකොට වාක්‍ය නිර්මාණය කරනකොට ඔයාලා මතක තියාගන්න අපි උපකාරක ක්‍රියාපදයක් අරගන්නවා has හරි have හරි කියලා කතරුට ගැලපෙන විදිහට. ඒ වගේම ක්‍රියාපදේ තුන්වෙනි ස්වරූපය අරගන්නවා. එතකොට මේකේ උපකාරක ක්‍රියාපද මේ වාක්‍යයේ උපකාරක ක්‍රියාපදයක් හිතන්නකෝ I have done කියන එකේදී
උපකාරක ක්‍රියාපදය ඇවිල්ලා have done කියන එක තමයි මෙන්න මේ ප්‍රධාන ක්‍රියාපදය වෙන්නේ. මෙන්න මේ ed එක අහු කරලා තියෙන එක. එතකොට ඔයාලා මතක තියාගන්න ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය තමයි අපි present perfect tense වලදී ගන්නෙ. හරි. දැන් අපි බලමු නැත යන අර්ථයේ වාක්‍යයක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. දැන් නැත යන අර්ථයේ වාක්‍යයක් නිර්මාණය කරගන්නකොට අපිට මහා ලොකු දෙයක් කරන්න නැහැ. not කියන එක එක්කව කරන්න විතරයි තියෙන්නේ. ඉතින් spoken english වලදී ලියනකොට අපි have not කියලා වෙනම ලිව්වට spoken english වලදී අපි haven't කියලා කෙටි කරනවා. මේක has not කියන එකත් අපි කෙටි කරනවා hasn't කියලා. hasn't. එතකොට I haven't finished, we haven't finished, you haven't finished, they haven't finished, he hasn't finished, she hasn't finished, it hasn't finished කියලා නිකන් ගෙදරින්දි මේ ක්‍රියාපද හතරෙන් එකක් අරගෙන හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි ඔයාලට මේවා හොඳට පුළුවන් වෙන්නේ. හරි. අපි යමු දැන් ප්‍රශ්නාර්ථ වාක්‍යයක් නිර්මාණය කරගන්න හැටි කොහොමද කියලා බලන්න. දැන් බලන්න මේකේ ඔයාලට පේනවා ඇති අර කලින් වගේම තමයි අපි උපකාරක ක්‍රියාපද මුලින් අරගන්නවා. කලින් කතුරුට පස්සේනේ අපි අරගත්තේ. මේකෙදී උපකාරක ක්‍රියාපදේ මුලට අරගෙන තියෙනවා. දැන් හිතන්නකෝ ඔයා ඒක ඉවර කරලාද තියෙන්නේ කියලා අපි අහනවා නම් have you finished? අන්න එහෙමයි වාක්‍ය නිර්මාණය කරගන්නේ. have you finished? එතකොට ඔහු ඒක කළාද කියලා අහද්දි කරලා තියනවාද කියලා අහද්දි has he done? has he done? එතකොට ඔයාලට ගෙදරින්දි have we finished? have you finished? have they finished? has she finished? has she finished? ඔය වගේ ප්‍රැක්ටිස් කරලා පුහුණු වෙන්න පුළුවන්. හරි. අපි දැන් යමු හොඳ උදාහරණ වාක්‍ය කීපයකට. මේක ඇත්තටම උදාහරණ වාක්‍යයත් එක්ක ප්‍රැක්ටිස් කරනකොට තමයි ඔයාලට මේකේ ඔයාලට මේක හොඳට මොලේට යන්නේ. හරි. අපි බලමු පළවෙනි උදාහරණ වාක්‍යය. පළවෙනි උදාහරණ වාක්‍යයට යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් තියෙනවා කියන්න. තාම අපේ මේ channel එකට subscribe නොකරපු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මතක් කරලා subscribe කරන්න. ඔයාලට මේ වගේ ව්‍යාකරණ හොඳ වැදගත් ව්‍යාකරණ කොටස් ගණනාවක් ඔයාලට ඉගෙන ගන්න ලැබෙයි. දැන් මේ present perfect tense වල උදාහරණ වාක්‍යයක් දෙන ගමන්ම මම ඔයාලට පොඩ්ඩක් පැහැදිලි කරන්නම් මොන අවස්ථාවන් වලදීද අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. දැන් ඔයාලට පේනවා ඇති මම සිංහලෙන් පැහැදිලිව දාලා තිනවා වර්තමානය සමග සම්බන්ධතාවක් ඇති අතීත සිදුවීම් ප්‍රකාශ කිරීමට. මම නැවත සැරයක් කියන්නම්. වර්තමානය සමග සම්බන්ධතාවයක් ඇති අතීත සිදුවීම් ප්‍රකාශ කිරීමට. උදාහරණ වාක්‍යයක් අපි අරගම් බලන්න. නිමල්ගේ අතින් යතුර නැති වෙලා. අන්න දැන් නිමල්ගේ අතින් යතුර නැති වෙලා නිමල් දැන් යතුර හොයන ගමන් හරි ඉන්නේ. නිමල්ගේ අතින් යතුර නැති වෙලා දැන් නිමල් කල්පනා කරනවා යතුර කොහෙද කියලා. තාම හම්බෙලා නැහැ. අන්න අතීතයේ වෙලා දැන් වර්තමානයත් සමග සම්බන්ධයි. දැන් නිමල්ගේ අතින් යතුර නැති වෙලා කියලා කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? අපිට කියන්න පුළුවන් නිමල් has lost his key. නිමල් has lost his key. දැන් අපි හිතමුකෝ නිමල් lost his key කිව්වා කියලා. මෙන්න මේ has කියන එක නැතුව කිව්වා කියලා. අන්න එතකොට අදහස් වෙන්නේ නිමල්ගේ අතින් යතුර නැති වුණා කියලා. ඒ කියන්නේ අතීතයේ එහෙම දෙයක් වුණා. සමහර විට දැන් හම්බෙලා තියෙන්නත් පුළුවන්. හැබැයි මේක has දැම්මහම අතීතයේ නැති වෙලා මේ වර්තමානයේ මේ කතා කරන මොහොතෙත් යතුර හම්බෙලා නැහැ. තාම නැති වෙලා තියෙන්නේ කියන එක තමයි ඕකෙන් අදහස් වෙන්නේ. එතකොට නිමල්ගේ අතින් යතුර නැති වෙලා අපි මේ වගේ දෙයක් කියනකොට present perfect tense වලින් කියන්න ඕනේ. අපි කියන්න ඕනේ නිමල් has lost his key. නිමල් has lost his key. නිමල්ගේ අතින් යතුර නැති වෙලා. යමු තව උදාහරණ වාක්‍යයකට. අපි ගුවන් තොටුපළට ඇවිල්ලා ඉන්නේ. දැන් මේ ගුවන් තොටුපළට ඇවිල්ලා දැන් හිතන්නු කවුරු හරි යාළුවෙක් කෙනකන් දැන් අපි මේ බලාගෙන ඉන්නවා. දැන් ගුවන් තොටුපළට ආවා කියලා කිව්වොත් ආවා දැන් සමහරට නැති වෙන්නත් පුළුවන්. දැන් මේ ඇවිල්ලා ඉන්නේ. අපි කොහොමද කියන්නේ මේක? අපිට කියන්න පුළුවන් we have arrived at the airport. we have arrived at the airport. එතකොට මේකේ have කියන එක නැති වුණොත් අපි ගුවන් තොටුපළට ආවා. සමහරට ඒකෙන් අනිත් කෙනාට පැහැදිලි වෙන්නේ සමහරට දැන් එයා ඒගොල්ලෝ නැති වෙන්න පුළුවන් කියන එක එතන. දැන් we have කියන එක දැම්මහම අදහස් වෙනවා ඇවිල්ලා දැන් ඉන්නවා. වර්තමානයත් සමග සම්බන්ධයි. we have arrived at the airport. තවත් උදාහරණ වාක්‍යයකට අපි යමු බලන්න. නයන තාම මෙතන.
ඇය එළියට ගිහිල්ලා නැහැ. නයන තාම මෙතන. අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? අපිට කියන්න පුළුවන්. Nayana is still here. Nayana is still here. ඇය තාම එළියට ගිහිල්ලා නැහැ. අපිට කියන්න පුළුවන්. She hasn't gone out. She hasn't gone out. ඇය එළියට ගිහිල්ලා නැහැ. She hasn't gone out. හරි. දැන් අපි යමු මේ present perfect tense වලට එනකොට හොඳ වචන කීපයක් තියෙනවා. ඒ වචන තුනත් එක්ක මේක නිතරම යෙදෙනවා. බලමු මොනවාද ඒ වචන කියලා. මෙන්න මේ just කියන වචනයත් එක්ක. මෙතන just කියන්නේ මේ චුට්ටකට කලින්, මේ ටිකකට කලින් කියන අදහස ගන්න. උදාහරණ වාක්‍යයක් දෙන්නම්. මම මේ දවල් කෑම චුට්ටකට කලින් ගත්තා. චුට්ටකට කලින් කෑවා විතරයි. මේ එහෙම නැත්නම් මම දිවාහාරය ගත්තා විතරයි. කියන්නේ මම චුට්ටකට කලින් කෑවා. කොහොමද අපි ඕක කියන්නේ? අපිට කියන්න පුළුවන් I have just had lunch. I have just had lunch. දැන් ඔයාලට පේනවා ඇති මෙතන have කියන එක මුලින් තියෙන have කියන එක ඇවිල්ලා මොකද්ද? උපකාරක ක්‍රියාපදේ. උපකාරක ක්‍රියාපදේ. එතකොට මේ ඇවිල්ලා ප්‍රධාන ක්‍රියාපදේ. දැන් have කියන එක ඇවිල්ලා මම කියවනේ ප්‍රධාන ක්‍රියාපදයක් විදියටත් යෙදෙනවා කියලා. එතකොට have කියන ප්‍රධාන ක්‍රියාපදේ අතීත කෘදන්තය ඇවිල්ලා had. අතීත කාලයත් ඇවිල්ලා had. අතීත කෘදන්තයත් ඇවිල්ලා had. අන්න අපි had අරන් තිනවා. එතකොට I have just had lunch. මෙන්න මෙතන මේ just කියන්නේ මේ චුට්ටකට කලින් කියන අදහස අරගන්න. හරි. තවත් හොඳ වචනයක් තියෙනවා. අපි බලමු මේ වචනේ. already කියන වචනේ. already කියන්නේ මොකද්ද? already කියන්නේ දැනටමත් කියන තේරුම තමයි මේ already කියන වචනේ තියෙන්නේ. මෙන්න මේ present perfect tense යටතේ මෙන්න මේ already කියන එකත් බහුලව භාවිතා වෙන වචනයක් තමයි. උදාහරණ වාක්‍යයක් දෙනවා නම් මම දැනටමත් ඒකට ගෙවලා තියෙන්නේ. මම දැනටමත් ඒකට ගෙවලා තියෙන්නේ. අපි කොහොමද කියන්නේ මම දැනටමත් ඒකට ගෙවලා තියෙන්නේ කියලා? අපිට කියන්න පුළුවන් I have already paid it. I have already paid it. මම දැනටමත් ඒකට ගෙවලා තියෙන්නේ. තවත් හොඳ වචනයක් තියෙනවා. අපි බලමු මේ වචනේ. ඒ තමයි yet කියන වචනය. yet කියන්නේ මොකද්ද? yet කියන්නේ තාම කියන එක. yet කියන්නේ තාම කියන එක. හැබැයි මේ yet කියන වචනේ ගොඩක් වෙලාවට යෙදෙන්නේ නැත අර්ථයේ වාක්‍ය සමග. නැත අර්ථයේ වාක්‍ය සමග තමයි මේ yet කියන වචනේ ගොඩක් වෙලාවට යෙදෙන්නේ. දැන් මම උදාහරණ වාක්‍යයක් දෙනවා නම් මම තාම ඒක යවලා නැහැ. මම තාම ඒක යවලා නැහැ. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I haven't sent it yet. I haven't sent it yet. ඒකට මම ඔයාලට කිව්වා නැත යන අර්ථයේදී අපි have not කියන එක haven't කියලා කෙටි කරනවා කියලා spoken English වලදී. එතකොට send කියන ක්‍රියාපදේ මූලික ස්වරූපය send යවනවා. ඒකේ අතීත කාලය sent, අතීත කෘදන්තය sent. හරි. එතකොට ඔයාලට දැන් අවබෝධයක් ඇවිල්ලා තියෙන මේ present perfect tense මොන වගේ අවස්ථාවන් වලදීද යෙදවෙන්නේ කියලා. තවත් හොඳ අවස්ථාවක් තියෙනවා මේ present perfect tense යෙදෙන. අපි බලමු ඒ කොටසට ගිහිල්ලා. ඒ තමයි අතීතයේ ලැබූ අත්දැකීමක් ප්‍රකාශ කිරීමට. දැන් උදාහරණ වාක්‍යයක් මම දෙන්නම්. මම කලින් ඒ රෙස්ටොරන්ට් එකෙන් කාලා තියෙනවා. දැන් ඒ රෙස්ටොරන්ට් එකෙන් කාපු එක ඇවිල්ලා මම මගේ ජීවිතේ කලින් ලැබපු අත්දැකීම. හරි. දැන් අපි බලමු මම කලින් ඒ රෙස්ටොරන්ට් එකෙන් කාලා තිනවා කියලා කොහොමද කියන්නේ? අපිට කියන්න පුළුවන් I have eaten at that restaurant before. I have eaten at that restaurant before. සංවාදයකදී ඔයාලට කියන්න පුළුවන් I have eaten at that restaurant before. දැන් අපිට මේ present perfect tense භාවිතා කරන්න පුළුවන් තව අවස්ථාවක් තමයි අතීතයේ සිදු වී අවසන් කර ඇති ක්‍රියාවක් පැවසීමට. ඒ කියන්නේ මොකද්ද? උනේ කවද්ද කියලා අපි දන්නේ නැහැ. අපිට එක්ක කියන්න අවශ්‍ය නැහැ. අපිට වැදගත් නැහැ ඒක. හැබැයි අතීතයේ කවදා හරි දවසක ඒක සිදු කරලා තියෙනවා. ඒ අත්දැකීම අපි ලබලා තියෙනවා. දැන් උදාහරණ වාක්‍යයක් දෙන්නම් මම කාර් එකක් එලවලා තියෙනවා. දැන් අපි කොහොමද කියන්නේ මම කාර් එකක් එලවලා තියෙනවා කියලා? අපිට කියන්න පුළුවන් I have driven a car. I have driven a car. මම කාර් එකක් එලවලා තියෙනවා. I have driven a car. අපි දැන් යමු ප්‍රශ්නයක් අහන එකක් කොහොමද අහන්නේ කියලා. දැන් අතීතයේ සිදු කර
ඇති ක්‍රියාවක් විමසීමට. දැන් ඔයා කවදා හරි දෙයක් කරලා තියනවද කියලා අපි අහන්න ඕනේ. කවද්ද කරේ කියලා අපිට වැදගත් නැහැ. කවදා හරි කරලා තියනවද කියලා. දැන් අපිට අහන්න ඕනේ ඔයා කවදා හෝ ටෙනිස් ක්‍රීඩා කරලා තියනවද කියලා. දැන් කොහොමද අපි අහන්නේ ඔයා කවදා හෝ ටෙනිස් ක්‍රීඩා කරලා තියනවද කියලා? අපිට අහන්න පුළුවන් Have you ever played tennis? Have you ever played tennis? ඔයා කවදා හරි ටෙනිස් සෙල්ලම් කරලා තියනවද? Have you ever played tennis? හරි. එතකොට මේ present perfect tense කියන එක ඊටාම වැදගත් කොටසක්. දැන් ඊට පස්සේ අපිට තියෙන කොටස ඇවිල්ලා ඒකත් අපිට ගොඩාක් වැදගත් tense එකක් තමයි. ඒ තමයි present perfect continuous tense. අපි බලමු මොකද්ද මේ present perfect continuous tense කියන්නේ කියලා. කවුරු හරි මේ පාඩම ලියා ගන්නවා නම් මේ සම්පූර්ණ මේ පාඩමේ ටියුට් එකක් විදිහට ඩොකියුමන්ට් එකක් හදලා තිනවා. ඒ ටියුට් එක ඕන අයට නොමිලේ මම ඒක දෙන්නම්. මේ දැන් දිස් වෙන නම්බරයට WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාලට කඩේකට ගිහිල්ලා එකකින් print outs අරගෙන ඔයාලට පුළුවන් මේකේ ඉංග්‍රීසි වාක්‍ය පමණක් මේ ටියුට් එක ලියා ගන්න. එතකොට ලියාගෙන ඔයාලට දෙතුන් සැරයක් හොඳට කියව ගත්තාම මේ පාඩම ඔයාලට හොඳට මතක හිටිනවා. කවුරු හරි අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ලියා ගන්න කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ දිස් වෙන නම්බරයට මැසේජ් එකක් දාන්න. මම ඒක නොමිලේ ලබා දෙන්නම්.